අයිවන් හැමෝටම ඔයාලටත් මේක තුල ඉන්නේ අවියාටෙක් එකත් එක්ක. අද අපි කතා කරන්න යන්නේ Microsoft Office Word ගැන. ඉතින් මං හිතුවා Word එක ගැන මුල ඉඳන් සරලව වීඩියෝ සීරීස් එකක් ඔයාලත් එක්ක කතා කරන්න ඕනි කියලා. ඉතින් පළවෙනි වීඩියෝ එකේ මම බලාපොරොත්තු වෙන්නේ මොකද්ද මේ Microsoft Office කියන්නේ කියන එක විතරයි මම කතා කරන්න අද බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ඊළඟ වීඩියෝ එකේ ඉඳන් අපි Word එක ගැන A to Z සියලුම දේවල් හිමීට කතා කරමු. Microsoft කිව්ව ගමන් ඔයාලට මතක් වෙනවා ඇති Bill Gates කියලා නම. ඉතින් අපි බලමු කවුද මේ Bill Gates කියන්නේ කියලා. Bill Gates කියන්නේ මෙන්න මේ Microsoft ආයතනයේ ප්‍රධානියා. එහෙම නැත්නම් මේ Microsoft කියන ආයතනයේ නිර්මාතෘවරයා තමයි මේ Bill Gates කියන්නේ. 1955 ඔක්තෝබර් 28 වෙනිදා උපත ලැබුණු මෙයාගේ මුළු නම විලියම් හෙන්රි ගේට්ස්. ඉතින් විශේෂයෙන්ම මෙයා ගැන කිව්වොත් මෙයා අවුරුදු 13 දී තමයි මෙයාගේ පළවෙනිම software එක මෙයා ලියන්නේ. ඉතින් ඒ ගත පන්නරයත් එක්ක අද වෙනකොට ලෝකයේ ලොකුම software company එකට බවට පත් වෙලා තියෙනවා මේ Microsoft කියන ආයතනය. ඉතින් මෙයාලා මේ Microsoft ආයතනය විසින් Microsoft Office කියලා පැකේජ් එකක් ලෝකෙට හඳුන්වලා දුන්නා. ඒ 1990 වර්ෂයේදී භාෂා 35කින් පාවිච්චි කරන්න පුළුවන් විදිහට. මේ Office පැකේජ් එකේ තියෙන application software භාවිතා කරන්නේ විවිධ වැඩවලට. එතනදී ඔයාලා ගොඩක් අය මේ ගැන අහලා ඇති Microsoft Word, Excel, PowerPoint වගේ software තියෙනවා. ඉතින් PowerPoint කියන්නේ presentation වගේ හදන්න හදන application software එකක්. ඉතින් Word කියන්නේ word processing tool එකක්. ඒ කියන්නේ අපිට තේරෙන භාෂාවෙන් කිව්වොත් එහෙම document වගේ හදන්න වගේ වැඩවලදී තමයි මේ Microsoft Word කියන software එක අපි පාවිච්චි කරන්නේ. ඉතින් මේක පාවිච්චි කරපු අය ඔයාලා අනිවාර්යෙන් එකෙක් හරි පාවිච්චි කරලා ඇති. CV එකක් හදන්න, එහෙම නැත්නම් පොතක් type කරන්න, ලියුමක් type කරන්න, අන්න ඒ වගේ වැඩවලදී තමයි අපි මේ Word කියන එක භාවිතා කරන්නේ. ඉතින් මේ වෙනකොට නම් මේකේ අලුත් versions ගොඩක් ඇවිත් තියෙනවා. මම නම් පාවිච්චි කරන්නේ Microsoft Office 2007 කියන version එක. මොකද මම පාවිච්චි කරපු වෙලාවේ මට මේක ලේසි වගේ කියලා හිතුණා. ඉතින් මුලින්ම අපි මෙන්න මේ පළවෙනිම window එකේ තියෙන මෙන්න මේ settings මොනවද කියන එක විතරක් අපි කතා කරමු. ඊළඟ වීඩියෝ එකේ නම් මේක ගැන සියලුම දේවල් හිමීට කතා කරමු. මුලින්ම ගත්තාම වම් පැත්තේ උඩින්ම හැම කෙනෙක්ගේම ඇති මෙන්න මෙතන මේ වගේ බටන් එකක්. අලුත් අය නම් මෙන්න මේ icon එක වෙනස් වෙලා ඇති. මේක ක්ලික් කරාම අලුත්ම window එකකට එයි. හැබැයි මේක පරණ ඒ වගේ නිසා මෙන්න මේ විදිහට අලුත් window එකකට එන්නේ නැහැ. ඉතින් මෙතනින් තමයි ඔයාලට මේ බටන් එක ක්ලික් කරාම මේන window එකකින් අලුත් page එකක් ගන්න පුළුවන්. ඒ වගේම මේක save කරන්න පුළුවන්. හරි. ඊට පස්සේ මෙතන ඒත් එක්කම වගේ තව තියෙනවා මේ තල වගේක් එක්ක තව නිකන් settings වගේ. ඉතින් මේකට අපි කියනවා quick access toolbar කියලා. ඒ වගේම ගත්තාම මෙතන මේ document tree කියන දැන් මම මේකට දීලා තියෙන නම තමයි document tree කියන එක. ඉතින් මේකට අපි කියන්නේ title bar එක. ඒ වගේම මේ ඔයාලට පේනදී home, insert, page layout, preferences කියලා මෙතන settings වගේක් පෙන්නනවා. ඉතින් මේකෙන් ගිහපුවම මේ වගේ වෙනම settings තියෙනවා. මේ bar එකට අපි කියන්නේ ribbon bar එක කියලා. මේකට කියනවා අපි ribbon bar එක කියලා. ඒ වගේම ඒත් එක්කම ඔයාලට පෙන්නන්නේ මේ ribbon bar එකට දැන් home එක ක්ලික් කරාම මේ වගේ එකක් ඇවිත් තියෙනවා. මේ copy paste ඒ වගේ මේ ලොකු option ගොඩක් එක්ක. ඉතින් අපි මේකට කියනවා ribbon එක කියලා. එතකොට insert එකට ගියාම මේ පෙන්නන්නේ මේක මේ ribbon එකයි. ඊට පස්සේ ගත්තාම සමහර අයගේ නම් මේක පෙන්වන්නේ සමහර අයගේ නැතුව ඇති. ඔයාලට පේනවා ඇති දෙපැත්තෙන් නිකන් රූල් දෙකක් වගේ තියෙනවා. අපි ඒකට කියන්නේ මේකට කියනවා vertical ruler කියලා. මේකට කියනවා horizontal ruler කියලා.
ඉතින් මේක පේන්නේ නැති අයට නම් මේක ඔන් කරගන්න පුළුවන්. දකුණු පැත්තේ මෙන්න මේ හරි අයිකන් එකක් තියෙනවා. මේකට අපි කියනවා view ruler button කියලා. මෙන්න මේ බටන් එක ක්ලික් කරලා ඔයාගේ පේන්නේ නැත්තම් මේක ඔන් කරගන්න පුළුවන්. පේනවා නම් මේක hidden කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මේක ඔයාලගේ mouse එකේ scroll down එක කියන්නේ ඔයාලට mouse එකේ wheel එක කරකවලා උඩට පල්ලෙහාට ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට පේනවා ඇති මෙන්න මේක අපි mouse එකේ wheel එක උඩ පල්ලෙහාට ගන්න මේ දෙපැත්ත මේ හරිය කෑල්ලක් එහා මෙහා යනවා. ඉතින් මේකට අපි කියනවා vertical scroll bar කියලා. තව මෙතන horizontal scroll bar එකත් එනවා. මේක ගොඩක් zoom වුණා නම් දැන් මේ page එක මේ ගන්න තියෙන නිසා ඒක පෙන්වන්නේ නැහැ. ඒත් එක්කම ගත්තාම වම් පැත්තේ යටින් ඔයාලට පෙන්වනවා ඇති මෙන්න මේ හරියේ මගේ දැන් mouse එකේ තියෙන තැන page 2 of 2 words 7ක් ඉරක් 32 වගේ අන්න එහෙම එකක් පෙන්වනවා. ඉතින් මෙතන මේ page 2 of 2 කියන්නේ page දෙකක් තියෙනවා මෙන්න මේ document එකේ. එතකොට මම දැන් ඉන්නේ දෙවෙනි page එක. අපි උඩට ගිහින් බලමු. හරි. දැන් වෙනස් වුණා ඔයාලට පේනවා ඇති. මම ඉන්නේ page 1 of 2. ඒ කියන්නේ page දෙකක් තියෙනවා මම ඉන්නේ පළවෙනි පිටුවේ. එතකොට මේකේ word count එක 32ක් විදිහට පෙන්නවා. දැන් ඔයාලට මේක දැක්කම word එක 32කට වැඩි තියෙනවා කියලා හිතේ. මෙතන මේ තියෙන image එකක් මම crop කරලා ගත්ත image එකක් තමයි මෙතන තියෙන්නේ. ඒක නිසා තමයි මේකේ මුළු word count එක 32ක් විදිහට පෙන්වන්නේ. ඊට පස්සේ ගත්තාම දකුණු පැත්තේ යටින් ඔයාලට මෙන්න මේ හරියේ තව icon වගේක් පෙන්වනවා. ඉතින් මේකට අපි කියන්නේ view buttons කියලා. ඔයාලට විවිධ views වලින් මේක ගන්න පුළුවන්. අපි මේකේ දුන්නොත් full screen view එක මෙන්න මේ විදිහේ view එකක් එන්න ඔයාලට ඒක මෙතනින් ඔයාලට කට් කරගන්න පුළුවන්. ඒ වගේම තව තියෙනවා මේකට අපි කියන්නේ web layout එක කියලා කියනවා. web page එක තියෙන size එක තමයි මේක පෙන්වන්නේ. ඉතින් අපි සාමාන්‍යයෙන් වැඩක් කරනකොට print layout එක දාගෙන තමයි අපි වැඩක් කරන්නේ. ඒ වගේම තව ඒත් එක්කම තියෙනවා තව බටන් එකක් zoom in out කරන්න පුළුවන්. ඉතින් මේකෙන් පුළුවන් ඔයාලා ලොකු document එකක් කරනවා ඔයාලට මේක zoom out කරගෙන වැඩ කරන්න පුළුවන්. අපි සාමාන්‍යයෙන් වැඩ කරද්දී නම් 100ක් වගේ දාගෙන තමයි වැඩ කරන්නේ. දැන් පොඩ්ඩක් වැඩි ලොකු කරනවා ඔයාලට පේන්න ඕන නිසා. ඒ ටික තමයි පළවෙනි මුලින්ම අපි කතා කරන්න හිතුවේ. ඊළඟ වීඩියෝ එකකින් නම් අපි කතා කරමු මොකක්ද මේ home එකේ තියෙන මේ සියලුම buttons වල මේ සියලුම option ගැන අපි ඊළඟ වීඩියෝ එකෙන් කතා කරමු. ඉතින් මම බලාපොරොත්තු වෙනම් මේක එක ටැබ් එකකට එක වීඩියෝ එකක් ගන්න කරන්න. මොකද ඔක්කොම එක දිගට කරොත් එහෙම තේරෙන්නේ නැති වෙයි. මම ඔහේ කියවගෙන යයි. ඔයාලට මොකොත් තේරෙන්නේ නැති වෙයි. ඒ නිසා අපි ඊළඟ වීඩියෝ එකේදී බලමු මේ home එකේ තියෙන මෙන්න මේ settings වලින් මොනවද කරන්න කියලා. ඔයාලා දැන් දැනගන්න ඇති Microsoft Office package එක කියන්නේ මොකක්ද, කවුද මේකේ නිර්මාතෘ කියලා වගේ පුංචි දෙයක්. ඉතින් ඊළඟ වීඩියෝ එකකින් ඉඳන් අපි හම්බෙමු. අනිවාර්යයෙන්ම මුලින් ඉඳන් මේ වීඩියෝ සීරීස් එක බලන්න. ඔයාලටත් Word එක ගැන ලොකු අවබෝධයක් ගන්න පුළුවන්. මොකක් හරි මම කියපු දෙයක් නොතේරුණ තැනක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. ඔයා මගේ වීඩියෝ බලලා ඉන්න දන්නේ නැති අනිවාර්යයෙන්ම ඔයාලා අහන දෙයට සොලියුෂන් එකක් අනිවාර්යයෙන්ම මම දෙනවා. ඊළඟ වීඩියෝ එකේදී ඉතින් අපි හම්බෙමු. වීඩියෝ හොඳයි නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න. ඒ වගේම ඔයා මේ වීඩියෝ එක බලන්නේ පළවෙනියෙන්ම නම් මගේ channel එක බලන පළවෙනි වීඩියෝ එක නම් අනිවාර්යයෙන්ම subscribe කරලා bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. මේ වගේ තවත් වීඩියෝ එකකින් අපි දෙවෙනි කොටසත් එක්ක ඊළඟ දවසේ හම්බෙමු.